Hi everyone, welcome to Fluentish English Academy. මේ channel එකේ ඕනම කෙනෙක්ට ලේසියෙන්ම ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන් විදියට තමයි lessons plan කරලා තියෙන්නේ. ඉතින් ඕගොල්ලෝ මේ වගේ videos වලට කැමති නම් අනිවාර්යෙන්ම මේ channel එකට subscribe කරලා bell notification එකත් click කරන්න අමතක කරන්න එපා. හරි එහෙනම් අපි පළවෙනි lesson එක පටන් ගමු. පළවෙනි lesson එකට මම තෝරලා තියෙන්නේ greetings and introductions. ඒ කියන්නේ කාව හරි හම්බ වුණාම ආචාර කරලා අපිව ඒ අයට හඳුන්වා දෙන විදිහ. ඒ වගේම ඒ අයත් එක්ක කතා බහ කරලා සාමාන්‍යයෙන් අහන ප්‍රශ්න වලට උත්තර දෙන විදිහත් මේ lesson එකේ ඇතුළත් කරලා තියෙනවා. So let's get started. අපි කාව හරි හම්බ වුණ ගමන් වැඩියෙන්ම කියන දේ තමයි hi නැත්නම් hello. දැන් අපි ඒ කෙනාව හම්බ වෙන වෙලාව අනුව අපිට hi, good morning, good afternoon නැත්නම් good evening කියන්න පුළුවන්. එතකොට අපි මේ කෙනාව පළවෙනි වතාවට හම්බ වෙනා නම් nice to meet you නැත්නම් pleased to meet you කියනවා. ඒ කියන්නේ ඔයාව හමු වීම සතුටක් කියන එක. මීට අමතරව මේ කෙනා අපේ හොඳ යාළුවෙක් නම් අපිට hey dude, hey man, yo, what's up කියන්න පුළුවන්. මේ සේරම අපි යාළුවෙක් හම්බ වුණාම මචං මොකෝ වෙන්නේ කියලා සිංහලෙන් අහන තේරුම තමයි තියෙන්නේ. හැබැයි මතක තියාගන්න මේවා යාළුවොත් එක්ක විතරයි පාවිච්චි කරන්න පුළුවන්. හරි. ඊට පස්සේ අපි මේ කෙනා එක්ක කතා බහ කරලා යන්න ලෑස්ති වුණාම අපිට goodbye නැත්නම් bye කියන්න පුළුවන්. ඒ කෙනාව වෙනත් දවසක හම්බ වෙනවා නම් see you later. ඒ කියන්නේ පසුව හමු වෙන්නම් කියලාත් කියන්න පුළුවන්. ඊට අමතරව have a good day කියලත් අපි කියනවා. දැන් මම ඉස්සෙල්ලා කිව්වා වගේ අපි මේ කතා කරන්නේ යාළුවෙක් එක්ක නම් අපිට see you later වෙනුවට see ya නැත්නම් later නැත්නම් catch you later කියන්නත් පුළුවන්. හරි දැන් අපි බලමු කාව හරි මුල් වතාවට හම්බ වෙලා greet කරාට පස්සේ නැත්නම් ආචාර කරාට පස්සේ අපි කොහොමද ඒ අයට අපිව හඳුන්වා දෙන්නේ කියලා. ඉස්සල්ලාම අපි අපේ නම කියමු. Hi, I am Danushka. නැත්නම් Hi, my name is Danushka. දැන් අපේ නම චුට්ටක් දිග වැඩි නම් හරි අපිට කියන්න වෙනත් නම් තියෙනවා නම් ඒ sentence එක තව චුට්ටක් improve කරලා මෙහෙමත් කියන්න පුළුවන්. Hi, my name is Danushka, but you can call me Danu. ඒ කියන්නේ මගේ නම Danushka. ඒ වුණාට ඔයාට දනු කියලා මට කතා කරන්න පුළුවන්. ඊට පස්සේ ඒ කෙනාගේ නම අපි දැනගන්නේ what's your name කියලා අහලා. ඔයාගේ නම මොකක්ද? දැන් සාමාන්‍යයෙන් ඩොක්ටර්ස්ලා ප්‍රොෆෙසර්ස්ලාට අපි මුල් නමින් විතරක් නෙමෙයි කතා කරන්නේ. ඒ වගේම තමයි සමහර අය කැමතිත් නැහැ අපි යාළගේ මුල් නම විතරක් පාවිච්චි කරනවට. ඒ කියන්නේ ධනුෂ්ක වෙනුවට අපිට මිස්ටර් ධනුෂ්ක කියන්න වෙන අවස්ථාවලුත් තියෙනවා. නැත්තම් මිස්ටර් රත්නායක. ඒ වගේ මොන හරි ගැටලුවක් තියෙනවා නම් how should I address you? මම ඔබව අමතන්නේ කොහොමද කියලා ඊටාම සරල විදිහට අහන්න පුළුවන්. හරි. අවසාන වශයෙන් අපි දැන් බලමු කාව හරි පළවෙනි වතාවට මුණ ගැහුනම නිතර අහන ප්‍රශ්න 6කුයි ඒ ප්‍රශ්නවලට උත්තර දෙන විදිහ. How are you? ඔයාට කොහොමද? ඒකට I'm fine, thank you. මම හොඳින් බොහොම ස්තුතියි. Fine වෙනුවට I'm good, I'm great කියන්නත් පුළුවන්. වෙනත් විදිහක් තමයි I'm good, how about you? ඒ කියන්නේ මම හොඳින් ඔයාට කොහොමද? කාව හරි කාලෙකින් පස්සේ හම්බ වෙනවා නම් how are you වෙනුවට how have you been කියලාත් අහනවා. ඒකට I've been good කියලා උත්තර දෙන්න පුළුවන්. මෙතන I've been good කියලා කියන්නේ I have been good කියන එකට. ඊට පස්සේ where are you from? ඔයා කොහෙන්ද? ඒකට I'm from කියලා ඔයා ඉන්න තැන කියන්න පුළුවන්. ඒ කියන්නේ I'm from Nugegoda. I'm from Colombo. I'm from Sri Lanka. දැන් මතක තියාගන්න මේක පිටරටක කවුරු හරි ඇහුවොත් where are you from කියලා ඒගොල්ලන් අහන්නේ ඔයා එන රට මොකක්ද කියලා. එතකොට උත්තර දෙන්න ඕනේ I'm from Sri Lanka කියලා. දැන් මෙහෙම උත්තර දුන්නාට පස්සේ ඒගොල්ලන්ට පුළුවන් ඔයාගෙන් අහන්න Oh,
which part of Sri Lanka are you from කියලා. ඒ කියන්නේ ඔයා ලංකාවේ කොහෙන්ද කියලා. එතකොට ඔයාට කියන්න පුළුවන් I'm from Colombo කියලා. හරි. ඊට පස්සේ ඔයාගේ වයස අහන්නේ how old are you කියලා. ඒකට I'm 30 නැත්නම් I'm 30 years old කියලා තමයි උත්තර දෙන්න ඕනේ. ඊළඟට අපි බලමු are you married? ඒ කියන්නේ ඔයා විවාහකද? ඒකට එක්ක no I'm not නැත්නම් yes I'm married කියලා උත්තර දෙන්න පුළුවන්. අන්තිමට what do you do? ඔයා මොනවාද කරන්නේ? නැත්නම් ඔයාගේ රැකියාව මොකක්ද? ඒකට කියන්න පුළුවන් I'm a doctor, I'm a teacher, I'm a driver කියලා. ඔයා ස්ටුඩන්ට් කෙනෙක් නම් I'm a student කියලා උත්තර දෙන්න. ඕකේ, අපේ ෆස්ට් ලෙසන් එක මෙතනින් ඉවරයි. මේ ලෙසන් එක යූස්ෆුල් වුණා නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දීලා තවත් මේ වගේ වීඩියෝස් බලන්න ඕනේ නම් මේ channel එකට subscribe කරන්න අමතක කරන්න එපා. Thanks for watching. Bye.